හායි යාළුවනේ, කොහොමද ඔයාලට? අද මම ඔයාලට අරගෙන ආවේ ඕට්ස් වලින් හදාගන්න පුළුවන් පොඩි කෑම වේලක් ගැන. මේක ગેස්ට්‍රයිටිස් තියෙන අයට නම් ගොඩාක්ම හොඳ කෑමක්. අපි බලමු මේක හදන්නේ කොහොමද කියලා. මම මේකට ඕට්ස් කෝප භාගයක් එකතු කරගන්නවා. ඒකටම ෆ්‍රෙෂ් මිල්ක් කෝප එකහමාරක් එකතු කරගන්නවා. ඒකට මම මගේ ළඟ තිබුණ නිසා නියුට්‍රිලා වලින් පොඩි ප්‍රමාණයක් එකතු කරගන්නවා. ඔයාලට නියුට්‍රිලා වෙනුවට චොකලට් කෑල්ලක් වුණත් මේකට එකතු කරගන්න පුළුවන්. මේ ටික අඩු ගින්දරේ ටික වෙලාවක් හොඳින් කලවම් කරගන්න ඕනේ. අපේ ඕට්ස් ටික මේ වගේ උකු ගතියට ආවට පස්සේ අපි මේක ලිපෙන් අයින් කරගන්නවා. මම හදාගත්ත ඕට්ස් ටික මම බෝල් එකකට දාගන්නවා. ඒක තවත් රසවත් වෙන්න මම කෙසෙල් ටිකක් මේ විදිහට කපාගෙන එකතු කරගන්නවා. වියලි මිදි ටිකකුත් ඒකට එකතු කරගන්න ගමන් රට ඉඳි පොඩි ප්‍රමාණයකුත් ඇට අයින් කරගෙන චුටි කෑලි වලට කපාගෙන මේකට එකතු කරගන්නවා. මගේ ළඟ මී පැණි තිබුණ නිසා මම මේකට මී පැණි වලින් පොඩි ප්‍රමාණයකුත් එකතු කරගන්නවා. ඉතින් මේ තියෙන්නේ ඕට්ස් වලින් හදාගත්ත ගුණදායක පෝෂණීය ආහාර වේලක්. ඔයාලා මේක හදලා try කරලා බලන්න. channel එක subscribe කරන්න අමතක කරන්න එපා.